හයි හයි, ඉතින් කොහොමද? හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා හිතනවා. ඔන්න ඉතින් වෙනදා වගේම ගොඩක්ම ගොඩක් ආදරෙන් මගේ චැනල් එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. මේ දවස පරක්කු වෙලා නැගිටපු දවසක උදේ වරුවක්ම නෙවෙයි, සෝරි, උදේ පැයක්. හරියට ගියොත් පැයක කාලයක් තමයි මම මේ ඔයාලට මෙහෙන් කපලා එඩිට් කරලා විනාඩි 15කට වගේ හදලා පෙන්නන්නේ. ඉතින් මේ පරක් වෙලා නැගිටිමු දවස මම වැඩට යන දවසක්නේ. ඉතින් ඔන්න කතාව මෙහෙමයි. 4ට එළාම් තියලා 4යි කාලයි නැගිටිනකොට ඔයාලටත් මේ වැඩේ වෙන්න ඇති. මීට කලින් අනිවාර්යෙන්ම අපි එළාම් තියලා අනේ තව චුට්ටක් ඉන්නවා කියලා කම්මැලි ඉන්නකොට වෙලාව යනවා දැනෙන්නෙම නැහැ. සම්මරක් වලට නිින්ද ගිහිලා ඇස් ඇරෙනකොට හිතනවා දැන්නේ එළාම් එක වැදුනේ කියලා. වෙලාව බලනකොට පැය භාගයටත් වඩා ගිහිල්ලා මට නම් ඇත්තටම එහෙම වෙලා තියෙනවා. හැබැයි දැන් මං ගොඩාක් එහෙම එළාම් වැදිච්ච ගමන් නැගිටිනවා. මොකක් හරි හොඳ වෙලාවකට මට ඇත්තටම එදා 4යි කාල වෙනකොට ඇහැරුණා. ඒ කියන්නේ එළාම් වැදිලා එහෙම මාය ඇස්පිය වෙලා හරියට විනාඩි 15කින් තමයි ඇහැරුණේ. ඒ නිසා හරි ගියා නැත්තම් තවත් වෙලා ගියා නම් මට මෙහෙමවත් උයා ගන්න වෙන්නේ නැහැ. ඉතින් කොහොම හරි 4යි කාලේ නැගිටලා කුසියට එනකොට මට හිතුණා නෑ, මම අද පොඩ්ඩක් මේ දඩි පිටියේම වීඩියෝ එකකුත් කරනවා කියලා. හේතුව මෙහෙම පරක් වෙලා වැඩට යන දවසක නැගිටලා කොහොමද වැඩ ටික කරගන්නේ කියලා ඔයාලට මම පෙන්නලා නැහැනේ. ඒ නිසා මම අනිවාර්යෙන් අද මේක කරනවා කියලා ඉඳන් හිතලා ටයිපෝට් එක ගහලා ටයිපෝට් එකට ෆෝන් එක ගහලා වීඩියෝ එක ඔන් කරලා මම වැඩ පටන් ගත්තා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ වීඩියෝ එකේ උපරිම දෙපාරක් හරි තුන් පාරක් හරි තමයි එහෙට මෙහෙට වෙන්නේ වීඩියෝ එක. නැත්තම් එකම තමයි ඔයාලට බලන්න පුළුවන්. කියන්නේ එකම රාමුව තුළ තමයි බලන්න පුළුවන්. මොකද මට ඒක එහෙට මෙහෙට කර කර වීඩියෝ කරන්න වෙලාවක් නැහැ. මට මුලිකම දේ වුණේ අර ඔයාලට වීඩියෝ එක පෙන්වන්නත් ඕනි කමත් එක්ක මම උයා ගන්න ඕන. මොකද ඔයාලා දන්නවා 5යි කාලට බස් එක අද්දනවා. ඉතින් මම ඒකට යන්න ඕන. ඒ නිසා මම 5යි කියන්නේ වෙනදට කලින් 5ට තමයි බස් එක ගියේ. ඊපස්සේ 5යි 5, 5යි 10, දැන් 5යි කාල සමකට 5යි 20 වෙලත් යනවා. ඉතින් අපිට ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද දන්නවද, අපිට බිබිලෙන් බස් එක තියෙන්නේ හරියට 6ට. ඒ නිසා අපිට ඒ ටයිම් එකට අපිව ගිහිල්ලා දානවා. ඒ නිසා ඒක ලොකු ගැටුවක් වෙන්න. නමුත් මම 5යි කාල වෙද්දිවත් ටවුන් එකට යන්න ඕන ස්ටෑන්ඩ් එකට. ඒ නිසා මම ඉතින් ෆෝන් එක හෙට මෙහෙට කරන්න තිබුණු තැනම තියලා දැන් මම මේ වැඩ පටන්ගෙන තියෙන්නේ. ඉතින් ඔන්න මුලින්ම කරේ පහන පත්තු කරලා ඉවර වෙලා එහෙමම ජනලේ ඇරලා ඒ ටිකත් කරලා බත් එක ඔන් කරා. බත් එක ගැන කියන්න ඕන, ගොඩක් අය අහලා තිබුණා මගෙන් මේ විදිහට හාල් එකට වතුර දාලා තිව්වම බත පෙඟෙන්නේ නැද්ද කියලා. නැහැ, හාල් පෙඟෙන්නේ නැද්ද, බත බෙරි වෙන්නේ නැද්ද කියලා නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඔයාලා කරලා බලන්න. බත් හාල් එකට ඔයාලා උයන්න දාන වතුර ප්‍රමාණයම දාලා රෑට තියන්න. උදේට ඔන් කරන්න කිසි දෙයක් වෙන්නේ නැහැ. බත් ටික හොඳට තියෙනවා. බත නරක් වෙන්නේත් නැහැ. වගකීමෙන් කියන්නේ කරලා බලන්න. ඉතින් ඒ ටිකේ විදිහට කරලා ඔන්න ඊයේ රෑ තිබුණ භාජන ටික සෝදලා අස් කරගත්තා. ඒකෙන් කොටසක් සිංක එකේ, කියන්නේ භාජන සෝදලා සිංක එක නෙවෙයි, හැපැති සිංක එක තියෙනවනේ වතුර බේරෙන්න තියෙන, ඒකේ තියලා වැඩි ගොඩක් වැඩි ගොඩක්. ඊට පස්සේ මම පැන්ටි ටොප් එක ගොඩක් තියලා තිබුණා. තියෙන වතුර බේරෙලා හොඳට වේලිලා තිබුණා. මම ඊපස්සේ ඒවත් ඉක්මනට ඒ අදාළ තැන්වල තිව්වා. මොකද නැත්තම් රෑට ඇවිල්ලා නීති හිටමිට කරන්නේ. ඉතින් අර දෙන්නවක හිටමිට තිව්වත් මට ඒක සමහරකට හරියන්නේ නැත්නම් මං ආපහු ඒ ටික අදාළ තැන්වල තියන්න ඕන. ඒ නිසා මම මේ දේ කරා ඒගොල්ලන්ටත් කරදරයක් නොවන විදියට. ඊට පස්සේ අද මම උයන ලෑස්ති කරලා තිබුණේ පීට් කිරට හදලා මැල්ලුමක් හදලා බිත්තර. කොහොම හරි මෙතන ප්‍රධානම දේ තමයි මම කලින් දවසේ ඔක්කොම රෙඩි කරලා තිබුණ නිසා තමයි මම මේ ගේම ගැහුවේ. නැත්තම් 4යි කාලට නැගිටලා
පහ වෙනකොට මට මේ ටික කපලා කොටලා හදන්න තියාගත්තනම් ග්ලොවෙත් කරන්න වෙන්නේ නැහැ. මගේ භාෂාවෙන් කිව්වොත් ග්ලොවෙත් කරන්න වෙන්නේ නැහැ. ඉතින් පොල් ටිකක් බ්ලෙන්ඩ් කරලා තිබ්බේ මැල්ලුමට අවශ්‍ය කරන, කියන්නේ මැල්ලුමත් කපලා ඒකට අවශ්‍ය කරන පොල් ටිකක් ගාලා බීට් එකත් කපලා අර පොල් ටිකක් කිරි පොල් ටිකක් බ්ලෙන්ඩ් කරලා ඔක්කොම කරලා තිබුණේ. ඒ නිසා මට ලොකු ගැටලුවක් උනේ නැහැ. හැබැයි ලුණු අමු මිරිස් කපලා තිබුණේ නැහැ. ඒවනම් දැන් තමයි කපාගත්තේ. ඉතින් ඒක ලොකු දෙයක් නෙවෙයිනේ. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. බීට් එකක් තිබෙන තියලා මැල්ලුම නම් ඉතින් ඉක්මනට මේ මැලවෙනවනේ. ඉතින් ලොකු ගැටලුවක් නැහැ. කියන්නේ ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඒ නිසා ඉතින් ඒකත් ප්‍රශ්නයක් නැහැ. මැල්ලුම් වගේ දෙයක් එහෙම කපන්න සෝදලා එහෙම තිබුණා නම් මැල්ලුම හදා ගන්න වෙන්නේ නැහැ. එළවලු වුණා මොකක් හරි ඉක්මනට තෙලට හරි දාලා ගන්න, පරිප්පු කර තෙලට දාලා ගන්නවා. ඒ වුණාට මෙහෙම අර එළවලු දෙකක් හදලා දෙකක් තුනක් හදලා උයා ගන්න පුළුවන් උනේ ඇත්තටම ඔක්කොම කපලා හිම දාලා තිබුණ නිසා. ඉතින් මට ඒක තමයි ඔයාලට මෙතන වැදගත්ම දෙයක් විදිහට කියන්න ඕන උනේ. ඉතින් ඊළඟ දේ තමයි මට දෙයක් අහිමි වෙනවා මේ විදිහට පරක් වෙලා නැගිට්ටම. මොකද්ද ඒ? තමයි මම අර විවේක සුවයෙන් බොන කිරි එක. ඉතින් ඒක බොන්න වෙන්නේ මට දඩි බිඩි. ඉතින් වතුර ටික වුණත් දඩි බිඩි තමයි බොන්න වෙන්නේ. කිරි එක හදාගෙන අර ඔයාලට මතකනේ මම කලක වීඩියෝ එකක් ඔයාලට පෙන්නා, මම උදේ නැගිටිපු තැනේ ඉඳන් ආයෙ වැඩට ගිහිල්ලා ආයෙ ගෙදර එන තැන දක්වා. ඉතින් ඒකේ ඔයාලා දැක්කා මම හොඳට වාඩි වෙලා තමයි කිරි එක බොන්නේ. නමුත් මේ වගේ අවස්ථාවල මට ඒ දේ කරන්න වෙන්නේ නැහැ. ඒක හදාගෙන උයන ගමම්ම තමයි ටික ටික ඒක බොන්න වෙන්නේ. ඒක රස විඳින්න වෙන්නේ නැහැ හරියට. අන්න අර ඒක තමයි මට තියෙන ලොකම ගැටලුව. නැත්තම් කොහොම හරි උයා ගන්න පුළුවන්. ඉතින් ඔය උයන අතරතුර මම භාජන ටික සෝද ගන්න ඕන. ඒවත් ඒ විදිහට දාලා යන්න බැහැනේ කුසි. ඉතින් ඒ ටික ඔක්කොම කරගන්න ඕනේ, කොහොම හරි කරගන්නවා. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එකෙන් ඔයාලට ගන්න පුංචි හරි දෙයක් ඇති කියලා මම විශ්වාස කරනවා.
කියන්න ඕන ටික මුලම කියපු නිසා මම වීඩියෝ එක අතරමැද වැඩි අද කච කච ගෑවේ නැහැ. ඔන්න මෙතන මට පුංචි දෙයක් වලට කියන්න ඕන. සමහර බීට් තියෙනවා, ඒක නිකන් තද රතු පාට වගේම ලා රතු පාට වගේ ඒවත් කැපුවම ඉතින් ඒවා චුට්ටක් අර රසමදි. මං එතකොට කරන්නේ චුට්ටක් සීනි එකතු කරන එක. අපේ අම්මත් කරනවා, යගින් තමයි මමත් ඉගෙන ගත්තේ. ඒ දේ නම් මං කරනවා. ඉතින් ඔන්න ඒ දේ වලට කියන්න ඕන. සමහරක් අය නම් මේකට එකඟ වෙයි, සමහරක් අය අනේ බීට් පෑන් රසයිනේ ඒ නිසා ඕන නෑනේ කියලා කියයි. ඉතින් ඔය මම කරන දෙයක් තමයි ඔයාලට කිව්වේ. මේ බීට් එකට මම ඒ විදිහටම සීන් ටිකක් එකතු කරා. තව දෙයක්, මම මට විතරක් උදේට අරන් යන්න බිත්තරයක් හදාගත්තේ. අර දෙන්නට හදාගන්න තිබ්බා. මොකද ඒක මට හදා හදා ඉන්න ටයිම් එකක් නැති නිසා මම මට විතරක් හදාගත්තා. ඉතින් මේ විදිහ නම් බත් එකක් තිතිලා මැල්ලුම් එකත් හරි මම බිත්තරෙත් හදාගත්තා. තව තියෙන්නේ බීට් එකට මිටිකිරි ටික එකතු කරලා උතුරවල ගන්න විතරයි. ඒත් එක්කම අපේ අම්මට අමතක වෙලා බුද්ධ පූජාව අරින කප් ටික ගෙනල්ලා දෙන්න. ඒ නිසා මම අපි අර ඩෙසර්ට් කප් තියෙන ආනෙන් එකට ඉස්සලාම් බුද්ධ පූජාව වෙන් කරා. වෙන් කරලා මම බත් එක බෙදා ගත්තා. එතන මට පුංචි වැඩක් වෙනවා ඔයාලා දකින්න ඇති. මම බිත්තර දැන් උදේට කන්නනේ හදාගත්තේ. ඒකම දවල් කන කොටසට තමයි දාලා තියෙන්නේ. ඒක කොහොමත් දැන් උයපු කෑම තමයි. නමුත් අර වහනකොට පියන වහනකොට ලේසි නිසා මම ඒ දෙක වෙන් කරලා තමයි තියන්නේ. මේක උදේට කන්නේ, මේක දවල්ට කන්නේ කියලා. ඉතින් ඔන්න ඒ නිසා මම ආපහු බිත්තරේ අරගෙන උදේ කප් එකට දාගත්තා. දැන් ඔන්න මිටිකිරි ටිකක් දාලා බීට් එක හරි ඒකිනුත් දැන් ඉස්සලාම් බුද්ධ පූජාවට අයින් කරලා මම මගේ ලන්ච් බොක්ස් එකටත් දාගන්නවා. බීට් හොදි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කෑම ටික හදාගෙන ඉවර කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන්නේ ඉතින් මේ කොටස වෙනකම් විතරයි. මොකද ඉතින් පස්සේ මම ලෑස්ති වෙලා යන්නේ එහෙම ගත්තේ නැහැ. මට මේ කුසී ජරමරේ කුසී යද්දී තමයි වාල්ට් එක ෂෙයා කරගන්න ඕන වුනේ. ඔන්න ඔය විදිහට ලන්ච් බොක්ස් එක ඔක්කොම හදලා ඉතින් අරන් යන බෑග් එකට දාගන්න කලින් මම ෂොපින් බෑග් එකට දාලා ගෙට ගහනවා. මොකද නිින්ද ඔයාලා දන්නවනේ මගේ නිින්ද කොහොමද කියලා බස් එකේදී. ඉතින් ඒ නිසා හැලෙන්න පුළුවන්නේ හොදියකුත් තියෙන නිසා. ඔන්න ඔහොම මයි හදා ගන්න. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක දිගටම නැඳලා හිටපු ඔයාල හැමෝටම ගොඩම ගොඩක් ස්තුතියි. වගේම ගොඩාක්ම ගොඩක් ආදරෙයි. හැමෝම පරිස්සමින් ඉන්න. එහෙනම් ගිහිල්ලා එන්න තවත් ලස්සන වීඩියෝකින් හම්වෙමු. තෙරුවන් සරණයි හැමෝටම. ඒ වගේම ගොඩම ගොඩක් ආදරෙයි.